අදත් ඔබට විශේෂ ඉංග්‍රීසි භාවිතයක් කියලා දෙන්නයි මම DJ Spoken English වෙතින් සූදානම් වන්නේ. දැන් ඇඳක කෙනෙක් ඉන්නකොට හෝ යමක් ඇඳ මත තියෙනකොට භාවිතා වෙන නිපාත දෙකක් තියෙනවා. ගොඩාක් අය මේ පිළිබඳ එහෙම ලොකු අවබෝධයක් නැහැ. ඉතින් මට හිතුණා අද ඔබට ඒ සම්බන්ධව මගේ channel එක හරහා කියලා දෙන්න. මම ඇඳේ ඉන්නේ. I am in bed. දැන් I am in bed කියලා කියන්නේ මම ඇඳේ ඉන්නේ. දැන් මෙතන පොඩි වෙනසක් තියෙනවා. මෙතන I am in the bed නෙමෙයි මම ඒ ගැන තව පස්සුව කතා කරන්නම්. I am in bed. දැන් මෙතන අදහස් කරන්නේ මෙන්න මේ විදිහට ඇඳේ නිදාගන්න සැරසෙන්න හදනවා කියන අදහසයි මේ තියෙන්නේ. නිදාගන්න තමයි ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මේ විදිහට අපි ඇඳේ ඉන්නකොට තමයි කියන්නේ I am in bed. මම මේ ඇඳේ ඉන්නේ. ඕ මේ ඇඳේ ඉන්නේ රෙද්දක් පොරෝගෙන මේ ඉන්නේ. හරි. ඒ ආකාරයෙන් අපි කතා කරනවා I am in bed කියලා. එතකොට මම ඇඳේ ඉන්නේ කියන එකම කතා කරනවා I am on the bed කියලා. හැබැයි වෙනසක් තියෙනවා මේ in bed කියන එකයි on the bed කියන එකේ වෙනසක් තියෙනවා. I am on the bed. හරි. එහෙම අපි කතා කරන්න ඕන ඇඳේ මේ විදිහට ඉන්න වෙලාවට. ඉඳගෙන එහෙම නැත්නම් ඇඳක හිටගෙන ඔබ හිතන්නකෝ කාමරේ බල්බ් එක පිච්චිලා කියලා. ඉතින් ඒ වෙලාවට අපි ඇඳට නැගලා උඩ බල්බ් එක මාරු කරගන්න අවස්ථාවක් වෙන්න පුළුවන්. ඉතින් ඒ වෙලාවටත් අපි ඇඳේ ඉන්නේ. ඇඳේ හිටගෙන ඉන්නවා. එහෙනම් ඇඳේ මේ ආකාරයෙන් ඉඳගෙන ඉන්නව නැත්නම් හිටගෙන ඒක මකුළුදල් කරනවා වෙන්න පුළුවන්. මොකක් හරි ඒ වගේ අවස්ථාවකදී ඔබට I am in bed කියන්න බෑ. I am on the bed කියලායි කියන්න වෙන්නේ. එහම අපි ඉංග්‍රීසි කතා කරන I am on the bed. ඒලාට in bed කියන්න එපා. I am on the bed කියලායි ඔබ ඇඳේ ඉඳගෙන හෝ හිටගෙන සිටන වෙලාවට කියන්න ඕන. හරි. ඔහු ඇඳෙන් තියන්න. Put him on the bed. ඒ කියන්නේ ඇඳ මත තියන්න කියලායි කියන්නේ. on කියන්නේ මත උඩ මත කියන අදහස. Put him on the bed. හිතන්න කෙනෙක් බීගෙන ගෙදර එනවා වැටිලා යාළු උස්සගෙන එනවා. ඉතින් ගෙදරට ගෙනාම ඒ කාන්තාව යාගේ බිරිඳ කියනවා ඔන්න ඔය මිනිහම ඇඳෙන් තියන්න. යාර කේන්ති ගිහින් ඉන්නේ බීලා කන මදියා වගේ. ඉතින් ඔන්න ඔය එයා ඇඳෙන් තියන්න. Put him on the bed. Put him on the bed. In the bed නෙමෙයි on the bed. ඇඳ මත තියන්න කියලායි කියන්නේ. හරි. ඊළඟ උදාහරණය ඔබ දකිනවා බබා ඇඳේ ඉන්නවා. බබා ඇඳේ ඉන්නේ. The baby is in bed. ඔව් ඒ කියන්නේ ඇඳේ ඉන්නවා. දැන් එයා නිදා ගන්නවා වගේ හදන්නේ. මේ ආකාරයෙන් ඔබට පේනවා the baby is in bed. එයා ඇඳේ ඉන්නේ. පොරෝණ එකක් ඇතුලේ ඉන්නේ. ඇඳේ මේ ආකාරයෙන් අපි මේ වගේ කව එකක් ඇතුලේ වෙලා ඉන්නකොට තමයි ගොඩක් අය මේ in bed පාවිච්චි කරන්නේ. ඒ වගේම බබා ඇඳේ ඉන්නවා කියලා අපිට the baby is on the bed කියන්නත් පුළුවන්. මෙතන නිකම්ම ඇඳ මත වැතිර සිටනවා කියන එකයි අදහස් කරන්නේ. මෙන්න මේ ආදි වශයෙන් හරි ඉන්නකොට අපි කියනවා the baby is on the bed කියලා. කෙනෙක් ඔබෙන් කෝල් කරලා අහනවා යාළුවෙක් වෙන්න පුළුවන්. මේ ඔයා දැන් කොහෙද ඉන්නේ? Where are you now? Where are you now? නැත්නම් where you now කියලා ෂෝට් කරලා අහන්න පුළුවන්. අපි කියනවා මම මේ ඇඳේ බං ඉන්නේ. I am on the bed. Just relaxing. මම මේ චුට්ටක් විවේක ගන්නවා. Just relaxing. I'm on the bed. Just relaxing. දැන් ඔබට පේනවා මෙන්න මේ විදියට ඇඳ මත දිගා වෙලා ඉන්නවා. රිද්දක් පොරෝගෙන නිදා ගන්න හදන අවස්ථාවක් නෙමෙයි. නිකන් ඇඳට වෙලා පොඩ්ඩක් රෙස් කරනවා. අම්මේ කොහෙද මගේ ෆෝන් එක? Where is my phone? Where is my phone? ඒක ඇඳ උඩ තියනවා පුතේ. ඒක ඇඳ උඩ it is on the bed. ඉතින් මේ ආකාරයෙන් දෙයක් ඇඳේ තියෙනකොට ඇඳ මත තියෙනකොට අපිට in use කරන්න බෑ. අපි කියන්න ඕන my phone is on the bed.
My laptop is on the bed. එහෙමයි ඉංග්‍රීසි කතා කරන්නේ. ඇඳ මත තියනවා කියලායි මේ කියන්නේ. නැතුව මේ භාණ්ඩ වලට ඇඳේ නිදා ගන්න යන හැකියාවක් නැහැ. ඒ වගේම ඔබට ගැටලුවක් ඇති වෙන්නේ නැති. එතකොට in the bed කියන්න බැයිද කියලා. නෑ එහෙම කියන්න පුළුවන්. හැබැයි මේ ඉංග්‍රීසියේ තියෙන හැටි එහෙමයි එක වචනයෙන් අර්ථ වෙනස් වෙනවා. දැන් I am in the bed කියලා අපි සාමාන්‍යයෙන් කියන්නේ මම ඇඳේ ඉන්නේ කියන්න පුළුවන්. හැබැයි එතන කියන අසනීප තත්ත්වයක් මත ඉන්නවා කියන එක. අපි ඔය රෝගී තත්ත්වයක් මත ඇඳට වෙලා ඉන්නේ. ඒතකොට අපි මේ නිදා ගන්න හදනවා රෙද්දක් පොරෝගෙන සනීපේ නිදා ගන්න යන අදහසක් නෙමෙයි මෙතන මේ කතා කරන්නේ. සමහර බෙඩ් රෙස්ට් කරන්න කියලා ડોක්ටර්ස්ලා කියලා තියෙනවා. ඉතින් එහෙම වෙන්න පුළුවන්. ඉතින් මේ රෝගී තත්ත්වයක් මත ඇඳට වෙලා ඉන්නවා කියන එක තමයි කියන්නේ I am in the bed කියලා. ඉතින් මම හිතනවා අදත් ඔබ GJ Spoken English වෙතින් තවත් වටිනා අදහස් කීපයක් ඉංග්‍රීසි වලින් කොහොමද කතා කරන්න කියලා ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් අපි තවත් වටිනා වීඩියෝ එකකින් නැවතත් මුණ ගැසෙමු. ඔබට සුබ දවසක්.